SL Wild Cook YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ බේකරි වගේම රෝස්ට් පාම් ගෙදර දීම හදාගන්න විදියයි. වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරන්න, ඒ වගේම bell button එක click කරන්න අමතක කරන්න එපා. යමු වෙන අපි වීඩියෝ එකට. හොඳයි රෝස්ට් පාම් හදාගන්න මොනවද අවශ්‍ය වෙන දේවල් කියලා අපි බලමු. මම අරගෙන තියෙනවා margaring වලට margaring වෙනකොට බී හයි ගන්න පුළුවන්, ඒ වගේම බටර් ගන්නත් පුළුවන්. ඊළඟට අරගෙන තියෙනවා ලුණු සහ yeats. ඒ වගේම අන්තිමටම අරගෙන තියෙනවා සීනි සහ පාන් පිටි. ඔයාලා පාන් පිටි ගන්නකොට හොඳ උසස් ප්‍රමිතියෙන් යුතු පාන් පිටි වර්ගයක් තෝරගන්න. පාන් පිටි ටික මෙන්න මේ විදිහට ලෑල්ලට දාගෙන මැද්දේ මේ වගේ හිඩසක් හදා ගන්නවා. ඒකටම අපි එකතු කර ගන්නවා ලුණු සහ සීනි. ඒස්ට් එක එකතු කරනකොට ඔයාලා මෙන්න මේ විදිහට වටේට එකතු කරගන්න. මොකද මෝලිය අනනකොට හොඳින් මිශ්‍ර වෙන්න ඕන නිසා. අවසානට අපි එකතු කරගන්නවා වතුර. ඔයාලා වතුර එකපාරම එකතු කරගන්න එපා. වතුර ටික ටික එකතු කරමින් අනා ගන්න. මොකද නැත්තම් වතුර වැඩි වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට වටේ තියෙන පිටි ටික මැද්දට තල්ලු කරමින් ඔයාලා මෝලිය අනා ගන්න. රෝස්ට් පාන් ඒ වගේම සෑන්ඩ්විච් බ්‍රෙඩ් අච්චු පාන් මේ ඔක්කොම හදන්නේ මෙන්න මේ එකම මෝලියෙන්. ඔයාලට ලොකු ප්‍රශ්නයක් තියෙන්නේ නැති මේවට වෙන වෙනම රෙසිපි වර්ග තියෙනවද කියලා? එහෙම වෙන වෙනම රෙසිපි වර්ග නැහැ. එකම මෝලියෙන් තමයි මේ කෑම වර්ග තුනම හදන්නේ. මෙන්න මේ විදිහට ඉතින් පිටි ටික හොඳින් කලවම් වෙන විදිහට අනා ගන්න ඕන. මේ විදිහට පිටි ටික ඔක්කොම කලවම් වුණාට පස්සේ තමයි අපි margaring එකතු කර ගන්න ඕනේ. මෙන්න මේ වෙලාවේදී අපි එකතු කරගන්නවා margaring. ඔයාලා මෙන්න මේ විදිහට පිටි ටික මෝලියට ඇනලා එකතු වුණාට පස්සේ margaring එකතු කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට margaring ටික හොඳින් මෝලියට කලවම් වෙන විදිහට මෝලිය අනා ගන්නවා. මේ වගේ බේකරි වැඩවලදී ඉතින් ගොඩක් වැදගත් මේ වගේ ස්ක්‍රේපර් එකක් තියෙනවනම් ලෑල්ලේ ඇලෙන පිට ටික අපිට අයින් කරගන්න ගොඩක් උදව්වක් වෙනවා. මෙන්න මේ විදිහට margaring එකතු කරගත්තට පස්සේ ඔයාලා හරියට විනාඩි 20ක් 25ක් අතර හොඳින් මෝලිය පදම් වෙනතුරු අනා ගන්න. නැත්නම් අපිට පාන් එකේ තියෙන soft ගතිය නැති වෙන්න පුළුවන්. අඩු වෙලාවක් මෝලිය අනාගත්තොත් අන්න ඒක නිසා මෝලිය හොඳින් පදම් වෙනතුරු ඔයාලා අනා ගන්න. මෙන්න මේ විදිහට තමයි මෝලිය අනාගන්නේ. එක අතක් ඉස්සරහට යවමින් නැවත මෝලිය පිටිපස්සට ගන්නවා. ඒ විදිහට අනිත් අතක් කරමින් අත් දෙකේම මාරුවෙන් මාරුවට මේ විදිහට දෙපැත්තට යවමින් මෝලිය අනා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මෝලිය විනාඩි 20ක් පමණ අනාගත්තට පස්සේ ඔයාලට දැනෙනවා මෝලිය අතේ ඇලෙන්නේ නැතිව. අය වගේම ලෑල්ලේ තියෙන පිට ටික ඔක්කොම මෝලියට එකතු වෙලා හොඳ මුදු ගතියක් තියෙනවා මෝලිය. අන්න ඒ වෙලාවට ඔයාලා අනන එක නතර කරලා බෝල කරලා හරියටම පැයක් විවේකීව තියන්න මෝලිය. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෝලිය රවුම් කරලා උඩින් පොල් තෙල් ටිකක් ගා ගන්නවා. මොකද නැත්තම් උඩ වේලෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට පොල් තින් එකේ මෝලිය කවර් කරලා තියන්න ඕනේ. නැත්තම් උඩ වේලෙන්න පුළුවන්. මේ විදිහට මෝලිය පැයක් විවේකීව තියන්න. මේ විදිහට තියාගත්තම රෝස්ට් පාන් එකේ හොඳ soft ගතියට එන්න ඒක ගොඩක් බලපානවා. මේ හදාගන්න අපි රෝස්ට් පාන් එකේ තවරා ගන්න හදාගන්න මිශ්‍රණය. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි, පොල් තෙල් සහ margaring. මෙන්න මේ විදිහට එකතු කරගෙන හොඳින් දිය කරගන්න. තැටි වෙල ගා ගන්නත් අපි මේ මිශ්‍රණයම පාවිච්චි කරනවා. අපි හදාගත්ත මිශ්‍රණයෙන් රෝස්ට් පාන් එකට හොඳ රසයක් වගේම රෝස්ට් පාන් එක එකින් එක ගැලවෙන්නත් මේක ගොඩක් වැදගත් වෙනවා. දැන් අපි පොල් තින් එක ඉවත් කරගන්නවා. පැයකට පස්සෙව මෝලිය හොඳට පිපිලා තියෙනවා. මෙන්න මේ විදිහට අපි මෝලියේ තියෙන වාතය අයින් කර ගන්නවා. මේ වගේ ස්ක්‍රේපර් එකක් පාවිච්චි කරලා ඔයාලා මෝලිය මේ විදිහට වෙන් කරගන්න. වෙන් කරගත්තට පස්සේ අපි මෝලිය කිරා ගන්න යන්නේ ග්‍රෑම් 80ට. මේ ග්‍රෑම් ප්‍රමාණය තීරණය වෙන්නේ ඔයාලා
පාවිච්චි කරන තැටිය අනුවයි. මම අඟල් 4ක් උස, ඒ වගේම අඟල් 5ක් පළල, අඟල් 21ක් දිග තැටියක් තමයි මම පාවිච්චි කරන්නේ. ඒක නිසා තමයි මම ග්‍රෑම් 80ට මෝලි කිරා ගන්න. ඔයාලා ලොකු තැටියක් පාවිච්චි කරනවා ග්‍රෑම් 100ට වගේ මෝලි කඩා ගන්න. පාන් අච්චු වලත් හදා ගන්න පුළුවන් රෝස් පාන් එක. පාන් අච්චුවේ හදා ගන්න ඕන ග්‍රෑම් 50ට වගේ මෝලි කඩා ගන්න. මේ විදිහට මෝලි වෙන් කරලා ග්‍රෑම් 80ට රවුම් කරලා හරියටම පැය භාගයක් වේවිකු තියන්න ඕනි. මෙන්න මේ වගේ උඩ පොල් තෙල් ටිකක් ගහ ගන්න. මොකද නැත්තම් උඩ වේලෙන්න පුළුවන්. ඊට පස්සේ පැය භාගයක් තියලා තමයි අපි මේ අරගෙන තියෙන්නේ. දැන් අපිට රෝස් පාන් හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇඟිලි පාවිච්චි කරලා දෙපැත්ත පොඩි වෙන විදිහට රෝස් පාන් එකේ හැඩය හදා ගන්න. ඊට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය උඩ මෙන්න මේ විදිහට තවරාගෙන අච්චු වල අසුරා ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඉතින් එකින් එක පෙළට ඔයාලා අසුරා ගන්න මේ රෝස් පාන්. මෙන්න මේ විදිහට අපි හදාගත්ත පිටිගුලියක් අරගෙන මෙන්න මේ හැඩයට තමයි රෝස් පාන් එක හදාගන්නේ. දෙපැත්තේ මෙන්න මේ වගේ අත තද කරගෙන ඉස්සරහට තල්ලු කරනකොට මේ වගේ හැඩයක් හැදෙනවා. ඊට පස්සේ තුනී කරලා රෝස් පාන් එකේ හැඩය හදාගෙන අච්චුවේ අසුරා ගැනීම කරගන්න තමයි තියෙන්නේ. අපි හදාගත්ත මිශ්‍රණය මෙන්න මේ විදිහට උඩ හොඳින් තවරා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට රෝස් පාන් අච්චු වල එක පෙළට අසුරා ගන්න. ඔයාලා කිසිසේත්ම බය වෙන්න එපා. මේ රෝස් පාන් ගැලවෙන්නේ නැතුව යන්නේ නැහැ. මේ විදිහට එකින් එක තිබුවම ඒකට ඇලෙන්නේ නැහැ. අපි ගාගන්න මිශ්‍රණ නිසා හරිම ලේසියෙන් ගලව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඉතින් ඉතුරු ටිකත් අපි හදාගමු. හරි ලේසියෙන් ගෙදරදීම හදාගන්න පුළුවන් දෙයක් තමයි ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ. ඔයාලත් ඉතින් ගෙදරදීම හදලා බලන්න. රාත්‍රී ආහාරයට එහෙම නැත්නම් උදේ කෑමට හදාගන්න පුළුවන් හරි ලේසියෙන්. ඒ වෙලාවට ඕන දෙයකට මේක හොඳයි. මෙන්න මේ විදිහට උඩ තවරා ගන්නවා අපි හදාගත්ත මිශ්‍රණය. මේක දෙපැත්තෙම ගා ගන්න ඕනේ නැහැ. එක පැත්තක ගා ගත්තම හොඳටම ප්‍රමාණවත්. මෙන්න මේ වගේ තමයි අපි අසුරාගෙන තියෙන රෝස් පාන්. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ මෙන්න මේ විදිහට තැටිය උඩටම රෝස් පාන් එක පිපිලාවට පස්සේ අපිට බේක් කරගන්න පුළුවන්. මම බේක් කරගන්න යන්නේ සෙල්සියස් අංශක 180 විනාඩි 40ක්. මේ තියෙන ඉතින් විනාඩි 40කට පස්සේ හොඳින් බේක් වෙලා තියෙනවා රෝස් පාන් එක. ඔයාලා මේ වෙලාවේදී රෝස් පාන් අච්චු එළියට අරගෙන රෝස් පාන් ටික වෙන ගලව ගන්න. මේ විදිහට තියෙන ඉතින් අපි හදාගත්ත රෝස් පාන් ටික ඔයාලා දැන් බලා ගන්න පුළුවන්. හරිම ලේසියෙන් ගලව ගන්න පුළුවන් රෝස් පාන්. මෙන්න මේ විදිහට බලන්න හරිම ලේසියෙන් වෙන වෙනවා. මෙන්න මේ වගේ හරි ලේසියෙන් ගලව ගන්න පුළුවන්. ඉතින් කිසිම අමාරුවක් නැහැ. මේ විදිහට රෝස් පාන් එක ගලව ගත්තට පස්සේ නැවත පාරක් අපි තැටි වලට දාගෙන බේක් කර ගන්න ඕන සෙල්සියස් අංශක 160 විනාඩි 20ක් හොඳින් දෙපැත්ත පෙරලමින්. එතකොට ඔයාලට කඩේ විදිහටම රෝස් පාන් එක හදා ගන්න පුළුවන්. ඔයාලත් ඉතින් ගෙදරදීම හදලා බලන්න හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් දෙයක් තමයි රෝස් පාන්. වීඩියෝ එක හොඳ නම් channel එක subscribe කරන්න, ඒ වගේම like කරන්න, share කරන්න, bell button එක click කරන්න අමතක කරන්න එපා. ගිහිල්ලා ඉන්න එනම් සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම.